සුබ දවසක් යාළුවනි. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඩයලොග් TV එක ෆෝන් එකෙන් පාලනය කරන්න කියලා. ඒකට ඔයාලට IR බ්ලාස්ට් එකක් තියෙන ෆෝන් එකක් ඕන. IR බ්ලාස්ට් නැත්නම් ඉලෙක්ට්‍රික් කඩවල තියෙනවා ෆෝන් එකට කනෙක්ට් කරන්න පුළුවන් IR බ්ලාස්ට් ඒවා. ඊන් එකක් ගන්න ඕන. හරි දැන් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. මුලින්ම ඔයා Play Store එකට ගිහින් Zaza remote කියලා සර්ච් කරන්න. හරි දැන් ඔය ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න. මම නම් දැනටමත් ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා ඕපන් කරගන්න. ඔයාලට පේනවා ඇති සර්ච් කරන්න තැනක් තියෙනවා. එතන ක්ලික් කරන්න. දැන් ඔයාලට පේනවා ඇති ඔෆිෂියල් සහ යූසර් කියලා දෙකක්. ඒකෙන් ඔයාලා යූසර් කියලා තියෙන තැන ක්ලික් කරන්න. දැන් උඩ තියෙන සර්ච් බාර් එක ක්ලික් කරන්න. Appliance type තැනට STB කියන එක තෝරලා electrical model තැනට HC67 කියලා ටයිප් කරලා සර්ච් කරන්න. දැන් ඔයාලට පේනවා ඇති ඩයලොග් STB කියලා රිමෝට් එක. ඒක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. ඒක ඩවුන්ලෝඩ් වෙන්න නම් පොඩි ඇඩ් එකක් බලන්න වෙනවා. දැන් ඔයාලා වැඩද කියලා පරීක්ෂා කරගන්න. වැඩ නැත්නම් කමෙන්ට් එකක් දාන්න. දැන් ඔයාලා වැඩද කියලා පරීක්ෂා කරගන්න. වැඩ නැත්නම් කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝව ඔයාලට ප්‍රයෝජනවත් කියලා හිතෙනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. අපි ආයෙමත් මේ වගේ වීඩියෝවකින් හමු වෙමු.